හරි ඔයාලට මතක ඇති මම වීඩියෝ එකක් කරා වීඩියෝ එඩිටින් සම්බන්ධව ෆිල්මෝරා සොෆ්ට්වෙයාර් එකකින් අද ඒක දෙවෙනි කොටස කොහොමද ඒ වීඩියෝ එකේ ඉතිරි කොටස වීඩියෝ එක එඩිට් කරාට පස්සේ ඔඩියෝ එක ඇඩ් කරන්නේ කොහොමද ඒ වගේම වීඩියෝ එක අවුට්පුට් එකක් අපි ගන්නෙ කොහොමද කියන එක තමයි අද මම කතා කරනවා කියලා කිව්වේ. හරි මේ තියෙන එදා අපි නතර කරපු තැන ඊට පස්සේ අපිට පුළුවන් මෙතනට ඔඩියෝ එකක් ඇඩ් කරගන්න. මම දැනට මෙතන තියෙන සාම්පල් ඔඩියෝ එකක්ම ඇඩ් කරනවා. හරි මේ විදිහට ඔයාට අවශ්‍ය තැන් වලට ඔඩියෝ ඇඩ් කරගන්න පුළුවන්. ඒක සින්දුවක් හෝ මොකක් හරි වෙන්න පුළුවන්. ඔයා හිතන්නකො නැත්තම් මෙන්න මෙතන දැන් ඉඩමක් කියලා කියන එක කියලා. ඔයාට ඒ කියන වචනේ ඔයාට අවශ්‍ය තැනට මෙන්න මේ විදිහට ඇඩ් කරන්න පුළුවන්. එතකොට ප්ලේ කරාම ඒ විදිහට අවශ්‍ය ඔඩියෝ ක්ලිප් එක ඔයාට පහසුවෙන් මෙන්න මෙතනට ඇඩ් කරගන්න පුළුවන්. හරි මම මෙන්න මේ සින්දුව දැනට දාන්නම්. හරි මම මුලින් නම් පොඩ්ඩක් ප්ලේ කරමු. හරි ඔයාට මේ විදිහට තමයි ප්ලේ කරගන්න පුළුවන් උනේ. ඔයාට මේ සින්දුව වැඩි නම් මෙන්න මෙතනට ගිහිල්ලා වැඩි කොටස කපලා මෙතනින් ඩිලීට් කරන්න පුළුවන්. හරි ඔයා හිතන්නකො මේ සින්දුව ඇහෙන ප්‍රමාණය වැඩි කියලා. ඔයාට පුළුවන් මෙන්න මෙතනින් මෙන්න මෙහෙම මවුස් එක අරන් ගියාම ඔයාට අතක් වගේ ලකුණක් පේනවා. ඔයාට පුළුවන් මෙන්න මෙහෙම ක්ලික් කරලා පහළට අඩු කරන්න. නැත්නම් සවුන්ඩ් මදි වගේ නම් ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට වැඩි කරන්න. හරි මම මේ විදිහ ගන්නට තියන්න. හරි මේ වීඩියෝ එකේ මේ software එකේ තවත් දේවල් ටිකක් තියෙනවා. ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ඔයා හිතන්නකෝ මෙන්න මේ කොටසේ ඔයාලට ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න ඕනේ කියලා. එහෙම වුණොත් ඔයාලට පහසුවෙන් කරන්න පුළුවන් මෙන්න මෙතන ෆොටෝ ලකුණක් තියෙනවා. ඒ ලකුණ ක්ලික් කරාම මෙන්න මේ ලොකේෂන් එකට ඔයාගේ ෆොටෝ එක සේව් වෙනවා. ඒ වගේම ඔයාගේ මීඩියා එකටත් ඒ ෆොටෝ එක ටැග් ගාලා එනවා. ඔයාලට පුළුවන් මේ ෆොටෝ එකකින් ඊට පස්සේ මොකක් හරි මෙතන එඩිට් එකක් කරගන්න තියෙනවා නම් කරගන්න. නැත්නම් මේ ෆොටෝ එක ඔයාගේ Facebook එකට හරි WhatsApp එකට හරි දානවා නම් ඒ දේවල් කරගන්නත් පුළුවන්. මේ දේවල් ඔක්කොම ඔයාට මේ software එක download කරලා ඉවරලා check කරලා බලන්න පුළුවන්. ප්‍රධාන වශයෙන් තියෙන්නේ මේ දේවල් තමයි. ඔයාට මේ වීඩියෝ edit කරද්දී මොකක් හරි ප්‍රශ්නයක් ආවොත් පහළ WhatsApp number එකට call එකක් දෙන්න. එහෙම වුණොත් මම ඒ ගැටලුව විසඳන්නම්. ඊට පස්සේ ඔයාට මෙතන තියෙනවා file වල අලුතින් project එකක් හදුවා නම් ඔයා දැනට හදපු project මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. හරි ඊට කලින් මම කියන්නම් මේ project එක save කරගන්නේ කොහොමද කියලා. ඔයාලා මේ project එක මේ විදිහට තියලා මෙන්න මෙතන save ලකුණ ගාවට යන්න. ඒක එකපාරක් click කරාම මෙන්න මේ විදිහට location එකක් open වෙනවා. එතන ඔයාලා project එක save කරගන්න පුළුවන් පහසුවෙන්. හරි මේ විදිහට save project කියලා වැටෙනවා. හරි දැන් project එක save වෙලා තියෙන්නේ. මෙතනින් අපිට අවශ්‍ය වෙන project එකක් වුණත් open කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන මම පේන්නේ අර අපි import කරපු download media ඒ දේවල් ටිකම තමයි. ඊට පස්සේ edit එකෙත් අපිට මේ පල්ලෙන් shortcut වලින් දීලා තියෙන්නේ මේ දේවල් ගොඩක්. tools උනත් එහෙමයි, view එකෙත් එහෙමයි, view එකේ දේවල් ඔක්කොම මෙතන තියෙනවා. ඊට පස්සේ export එක අපිට මෙහෙම ගන්නත් පුළුවන්. නැත්නම් මෙතන export කියලා තියෙනවා. මම මෙන්න මේ export කියන එක click කරන්නම්. ඒ export එක click කරාම මෙන්න මේ විදිහට තමයි එන්නේ. එතනින් අපිට පුළුවන් DVD එකට වගේ නම් මෙතනින්ම DVD කියන එක දීලා burn කරගන්න පුළුවන්. CD එකක් දාලා. එහෙම නැතුව local කියලා තියෙන එකෙන් අපිට පුළුවන් MP4 විදියට MP3 විදියට ඒ විදියට මෙන්න මෙතන තියෙන ඕනිම category එකකින් අපේ වීඩියෝ එක output එක ගන්න පුළුවන්. ඊට පස්සේ අපෙන් අහන වීඩියෝ එකට name එක. ඊට පස්සේ වීඩියෝ එකට location එකක් අහනවා. ඊට පස්සේ අපිට පුළුවන් වීඩියෝ එක download කරලා ඉවරලා check කරලා බලන්න පුළුවන්. මේක download වෙලා තියෙනවද කියලා. ඔයාට පුළුවන් මේ වීඩියෝ එක download කරලා ඉවරලා check කරලා බලන්න.
ලොකේෂන් එක ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් වෙනස් කරගන්න. මම ඩෙස්ක්ටොප් එක දෙනවා. හරි ඩෙස්ක්ටොප් එක දුන්නා ඊට පස්සේ රෙසලූෂන් එක අහනවා. ඔයාලට මේ රෙසලූෂන් එක එන්නොත් මෙන්න මෙතන සෙටින්ග්ස් වලට ගිහිල්ලා වෙනස් කරගන්න පුළුවන් ඔයාට අවශ්‍ය විදියට. මම දැනට තියෙන ටික ඩිෆෝල්ට් අවුලක් නැති නිසා ඒක ඕකේ කියලා දෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන එක්ස්පෝර්ට් කියලා තියෙනවා. ඔයා එක්ස්පෝර්ට් කියන එක ක්ලික් කරන්න. හරි එක්ස්පෝර්ට් එකෙන් පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ වීඩියෝ එක දැන් රෙන්ඩර් වෙන ගමන් තියෙන්නේ. තව විනාඩි 2ක් වගේ ඇතුළත වීඩියෝ එක ඉවර වෙනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන වීඩියෝ එක ඉවර වුණාට පස්සේ ඩන් කරන්න පුළුවන් දේවල් තියෙනවා. දැන් සමහර වෙලාවට ඔයා මේ වීඩියෝ එකකින් පස්සේ කම්පියුටර් එක ඔෆ් වෙන්න ඕන නම් මෙතන ෂට් ඩවුන් කම්පියුටර් කියන එක දුන්නොත් මේ වීඩියෝ එක රෙන්ඩර් වෙලා ඉවර වුණාට පස්සේ කම්පියුටර් එක ඔෆ් වෙනවා. ඩු නතින් දුන්නොත් එහෙම මුකුත් වෙන්නේ නැහැ මේ විදිහටම තියෙනවා. සවුන්ඩ් රිමයින්ඩර් කියන එක දුන්නොත් අපිට සවුන්ඩ් එකක් එනවා වීඩියෝ එක ඉවර වුණාට පස්සේ රෙන්ඩර් වුණාට පස්සේ. හරි අපි බලාගෙන ඉමු වීඩියෝ එක රෙන්ඩර් වෙලා ඉවර වෙනකම්. හරි මේ විදිහට වීඩියෝ එක අපේ ඉවර වුණා. ඊට පස්සේ ෆයින් ටාගට් කියන එකෙන් අපිට බලා ගන්න පුළුවන් වීඩියෝ එක කොයි තත්ත්වෙද තියෙන්නේ කියලා. හරි අපි වීඩියෝ එක පොඩ්ඩක් ප්ලේ කරලා බලමු. හරි ඒ විදිහට තමයි අපි හදපු වීඩියෝ එක තියෙන්නේ. ඔයාලට මේ software එක ගැන මොනවා හරි ප්‍රශ්නයක් ආවොත් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඔයාගේ අදහස් යෝජනා පහලින් කමෙන්ට් එකක් දාන්න. අමතක නොකර IT Solution YouTube channel එක subscribe කරන්න. bell icon එකත් click කරොත් මේ වගේ අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන්. සුබ දවසක්.